Hi guys, welcome back to my channel. ඉතින් මම අද ඔයාලට පෙන්නන්නේ මම මොනවද සිංගප්පූරුවෙන් shopping කරේ කියලා සිංගප්පූරු shopping haul video එකක් තමයි මම අද ඔයාලට කරන්නේ. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් නම් මගේ channel එකට subscribe කරන්නත් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්නත් අමතක කරන්න එපා. ඉතින් සිංගප්පූරු shopping ගැන කතා කරාම මගේ main focus එක උනේ skin care. ඇඳුම් ගොඩක් purchase කරේ නැහැ මම. මොකද මම ඇඳුම් ගොඩක් ලංකාවෙන් ගත්තා. එන්න අපිට ලංකාවේ මොන වෙලාවක ඇඳුම් purchase කරන්න පුළුවන්. ඉතින් මට mainly අවශ්‍ය වෙන skin care products තමයි පළවෙනි දේ ගන්න. ඉතින් මම ඔයාලට ඉක්මනට පෙන්නන්න මොකද මේ වීඩියෝ එක සමහර විට දිග වෙන්න පුළුවන්. මොකද ගොඩක් දේවල් තියෙනවා මෙතන පෙන්නන්න. and මම මේ වීඩියෝ එකේ පෙන්නන්නේ මම ගන්නපු ස්කින් කෙයා මේකප් සහ ඇඳුම් අයිටම්ස් විතරයි මම මෙතන පෙන්නන්නේ. අනිත් දේවල් පෙන්නන්නේ නැහැ. ඔයාලට like තව ගොඩක් දේවල් බබලන්න තමයි ගොඩක් කාලක් purchase කරේ. නමුත් මේ ටික විතරයි මම මෙතෙන්දි පෙන්නන්නේ. ඉතින් පළවෙනි දේ මම ඔයාලට පෙන්නන්නම්. මම මේ දාගෙන ඉන්නේ earrings දෙක. ඉතින් මේක තමයි මගේ පළවෙනි purchase එක උනේ. ඉතින් මේක මේ Swarovski කියන crystal earrings දෙකක්. ඉතින් මේක තමයි මගේ සිංගප්පූරුවෙන් ගන්න පළවෙනිම දේ උනේ මේ earrings දෙක. ඉතින් මේක Swarovski crystals. ඉතින් ඔයාලා දන්නවා ඇති ඔයාලා මගේ videos බලලා ඇති මම Swarovski වලට ගොඩක් කැමතියි. ඉතින් මේක තමයි මගේ පළවෙනි purchase එක උනේ. and ඊළඟට මම mainly ගියේ Sephora එකට. මට Sephora එකට තමයි යන්න අවශ්‍යම උනේ. මොකද ඔයාලා දන්නවා skin care products especially දැන් හරිම අමාරුයි ගන්න ලංකාවේ. එක දෙයක් එක දිගට ගන්න අමාරුයි. ඉතින් මම ටිකක් ස්ටොක් කරා. මොකද ඒක තමයි අපිට කියන්නේ මට ගන්න අමාරු වෙන්නේ ඒ දේවල්. ඉතින් මුලින්ම ගිය Sephora එකට. ඉතින් මම ඔයාලට පෙන්නන ඉස්සෙල්ලාම මේ ගානිපු එක මේක serum එකක් මම අතට අපේ විදිහට පෙන්නන ඔයාලට Guava vitamin C dark spot serum. ඉතින් මේක ගොඩක් මගේ කන්සර්න් එක තමයි dark spots සහ uneven skin tone. ඒ කියන්නේ skin එක මගේ මේ හරිය dark එනවා and side එක ටිකක් dark තියෙනවා. ඉතින් මේක තමයි මගේ main කන්සර්න් එක මගේ skin එක ගැන ගත්තොත්. ඉතින් ඒකට මම මේක ගොඩක් අහලා තිබුණා. නමුත් පාවිච්චි කරලා තිබුණ නැහැ. නමුත් මේ Glow Recipe කියන brand එක මම කලින් use කරලා තිනවා moisturizing cream එකක්. and ඒක ගොඩක් හොඳයි. ඉතින් මම ඔයාලට ඉක්මනට පෙන්නනවා. ඉතින් ඒකේ තියෙන්නේ serum serum එක තමයි මේක. ඉතින් ඔයාලා පෙන්නදී කොච්චර ලස්සනද කියලා. ඔයාලා pink color එකට කැමති කෙනෙක් නම් bottle එකට විතරක් වුණත් purchase කරන්න පුළුවන්. මේක හරිම ලස්සනයි. ඉතින් මම මේක දැන් පාවිච්චි කරා සතියක් එකමාරක් විතර පාවිච්චි කරා. ඉතින් මට තේරෙනවා මගේ skin එක ගොඩක් fresh ගතිය ගොඩක් visible results දකින්න තරම් මම තාම use කරේ නැහැ. ඉතින් මේක තමයි පළවෙනි item එක මට ඔයාලට පෙන්නන්න තියෙන. මම කැමතියි මේක ගැන ගොඩක් කතා කරමින් තව ගොඩක් දේවල් ඔයාලට කියන්න. නමුත් ගොඩක් දේවල් පෙන්නන්න තියෙන නිසා මම ඉක්මනට move වෙන්නම්. and ඊළඟට මම ගත්තේ එකත් Glow Recipe plum hyaluronic cream and මේක dewy moisturizer එකක්. ඉතින් මේකෙන් skin එක plum ගතියක් එහෙමත් නැත්නම් youth appearance එකක් මේකෙන් දෙනවා කියලා දෙනවා. and අනිත් එක තමයි මම specifically මේක ගත්තේ hyaluronic කියන තියෙන නිසා තමයි ගත්තේ. මොකද මගේ skin එක ගොඩක් dry. ඉතින් මේ hyaluronic acid උදව් වෙනවා dry skin එකට ගොඩක් උදව් වෙනවා. ඉතින් මේකේ තියෙන්නේ 50 ml. අනිත් දේ තමයි මම ගෙදර purchase කරාට පස්සේ තමයි ඒක note කරේ මේක refillable moisturizer කියලා තියෙන්නේ. and මේක තමයි ඒකේ එන එක. ඉතින් හරිම ලස්සනයි. ඉතින් මේ වගේ refill pod කියලා තමයි මේකට කියන්නේ. 50 gram තමයි තියෙන්නේ. මේක මේ විදිහට පෙන්නනකොට මේ හරියට වගේ තමයි fill වෙලා තියෙන්නේ. පොඩි pod එකක් තියෙන්නේ. ඉතින් refillable කියලා තියෙනවා. මම දැක්කේ නැහැ. මම හිතන්නේ අපිට පුළුවන් වෙනම අරගෙන fill කරගන්න. මම ඔයාලට price එක නම් මට මතක නැහැ. මම පල්ලෙහායින් ඔයාලට description එකේ mention කරන්නම්. මොකද මම එක ගත්ත සිංගප්පූරු Sephora එකේ මම ඔයාලට link එක සහ ඔයාලට හැම දෙයක්ම ගැන බලා ගන්න පුළුවන් link එක click කරාම. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහලා lipstick එක මොකද්ද දාලා තියෙන කියලා ගොඩක් වෙලාට. ඉතින් අද ගත්තොත් Charlotte Tilbury Pillow Talk මම මේකත් මෙතෙන්දි mention කරන්නම්. ඉතින් ඒක තමයි ඊළඟ purchase එක උනේ. and මේක ගත්තොත් yes මේකේ මට ගොඩක් වෙනසක් තියෙනවා. හරිම සනීපයි මූණට මේක දැම්මම
නිකන් වතුර දැම්මා වගේ හරි ෆීලින් එකක් එනවා මූණට. ඒක මොයිස්චරයිස් වෙනවා කියලා හොඳට තේරෙනවා. ඒක තමයි මගේ second purchase එක වෙන්නේ Sephora එකෙන්. ඊළඟට මම Sephora එකෙන් ගත්තොත් මේක තමයි Peter Thomas Roth කියන brand එකේ pumpkin enzyme mask. ඉතින් මේක මට ගොඩාක් මම ඒක try කරේ නැහැ, තාම open කරේ නැහැ. නමුත් මේකේ ගොඩාක් මම reviews දැකලා තියෙන හින්දා තමයි ගත්තේ. and මේක මම ගොඩාක් කලින් ඉඳන් ගන්න try කරපු product එකක්. ඒකෙත් මට prices නම් මෙතන වෙනම කියන්න බෑ. මම link එක mention කරන්නම් ඔයාලට. and මේකේ මම අහලා තියෙනවා ඒ කියන්නේ මේකේ peel එකක් තමයි වෙන්නේ. මගේ skin එක peeling solution එකක් විදිහට තමයි මම මේක ගැන අහලා තියෙන්නේ. මේකේ pumpkin enzymes වලින් කරනවා මගේ skin එක peel කරලා dead skin එක අයින් කරන එක. ඉතින් මේක මම try කරනකම් තමයි බලන් ඉන්නේ. ඉතින් මගේ Instagram එක follow කරන්න. ඉතින් මේ වගේ products වල updates දානවා මම මගේ Instagram එකේ. ඉතින් follow කරන්න මාව. and ඊළඟට ගත්තොත් මේ product එක ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් දන්න brand එකක් The Ordinary කියන brand එක. ඉතින් මේ තමයි caffeine solution එක. මේක මම දැනට currently පාවිච්චි කරන product එකක්. මේ මම තව එකක් purchase කරා. මගේ ළඟ දැනට තියෙනවා වෙනම මම දැන් පාවිච්චි කරන එක. ඉතින් මේක තියෙන මේක eye cream එකක්. මේකේ ඇස්සට කළු වෙන ගතිය සහ පෆිනස් මගේ උදේට ඉස්සර මේ හරිය තිබ්බා පෆ් වෙච්ච ගතියක්. අනිත් එක තමයි මම වලට පුළුවන් නම් මෙතනින් වීඩියෝ එකක් දාන්න. මට ගොඩාක් ඩාර්ක් සර්කල්ස් තිබුණා. ඉතින් මේක මට වැඩ කරා මගේ ඇස්වල ඩාර්ක් සර්කල්ස් අයින් වෙන්න මේක වැඩ කරපු ප්‍රොඩක්ට් එකක්. ඊළඟට මම ගත්තේ Sephora එකෙන් ගත්තොත් මේක මම try කරේ නැහැ. makeup wipes. ඉතින් මේක මට ගොඩක් අවශ්‍ය වෙන හින්දා තමයි cleansing wipes. අවශ්‍ය වෙන හින්දා ගත්තා. හරිම lazy travel කරාත් use කරන්න. makeup removing wipes, cleansing wipes කියලා තියෙනවා. ඉතින් ඒක මගේ ඊළඟ purchase එක. ඉතින් මට ඔයාලට මේක මම ගන්නවා පෙන්නන්න Sephora products පෙන්නනදී. ඒ තමයි Pixie Glow Tonic. and මේකේ තියෙනවා 5% glycolic acid සහ exfoliating toner. ඉතින් ඔයාලා මගේ videos වල ඉඳන් බලලා තියෙනවා. ඔයාලා දන්නා ඉතින් මම මේක මුල ඉඳන්ම මගේ skin care routine එකට පාවිච්චි කරන product එකක් තමයි මේ Pixie කියන brand එකේ exfoliating toner එක. ඉතින් මේක ගොඩක් මම use කරන්නේ cleanse කරාට පස්සේ use කරනවා. ඉතින් මේක ගොඩක් හොඳයි. ඔයාගේ ඊළඟට ඔයා දාන serum moisturizer මේ දේවල් skin එකට හොඳට absorb වෙනවා. ඔයා මේ glycolic acid toner එක use කරනවා. ඉතින් dry skin තියෙනම් ගොඩක් හරිසම use කරන්න. මම මේක දැන් ගොඩක් කල් තිස්සේ use කරනවා. ඉතින් මම ඊළඟට ඔයාලට පෙන්නනම් මේක මට මේ Innisfree කියන brand එක. ඉතින් මේක මම purchase කරගන්නේ. මගේ යාළුවෙක් ඉන්න සිංගප්පූරුවල. ඉතින් අපි දෙන්න හම්බුණා. එයා තමයි මට මේක දුන්නේ. ඉතින් මම මේකත් මෙතෙන්දි පෙන්නනවා කියලා හිතුවා. මම Innisfree මේ particular product එක පාවිච්චි කරලා නැහැ. නමුත් Innisfree කියන්නේ මගේ කැමති brand එකක්. ඒක Korean brand එකක්. ඉතින් ඔයාලා දන්නා ඉතින් Koreans ලා ගොඩාක් famous යාළුවගේ skin care වලදී. ඉතින් එහෙනම් තමයි Innisfree ගොඩක් හොඳ Korean skin brand එකක්. ඉතින් මට මගේ යාළුවා ඒක දුන්නේ. Okay. ඒක තියෙන super volcanic pore micellar cleansing foam. ඉතින් ඒක තියෙන pore clearing solution එකක් කියලා. ඉතින් මම හිතනවා charcoal volcanic pore micellar cleansing foam කියලා. ඉතින් මම හිතනවා ගොඩක් හොඳයි කියලා. මම හිතන්නේ black product එක black seal කරලා තියෙනවා. ඉතින් ඒක cleansing foam එක and ඊළඟට දුන්නේ මට මම හිතන්නේ moisturizer cream එක. yes, hydration to dry and dull skin. ඉතින් මම ගොඩක් කැමති මම moisturizers ලැබෙනවට. ඉතින් මේකත් moisturizer එකක් and ඒකේම මට ලැබෙන perfume diffuser එකක්. perfume diffuser එකක් තමයි මට ලැබිලා තියෙන්නේ. ඉතින් මේක මට gift එකක් ලැබුණේ මගේ යාළුවාගෙන්. thank you. ඊළඟට මම ඔයාලට පෙන්නනවා මම purchase කරපු makeup products. මම only 2 makeup products මේ දෙක විතරමයි මම purchase කරේ. මොකද මගේ ළඟ makeup ගොඩක් තියෙනවා and මම දැන් ගොඩක් දෙනෙක් අහනවා මම salon එක run කරනවා. මම දැන් bridal මම dresses කරන්නේ නැහැ. දැන් නවත්තලා තියෙනවා. ඒ හින්දා මට තියෙන makeup ගොඩක් කලාට මට ඇති. ඉතින් මේක chili කියන MAC එකේ අතර මට අවශ්‍යනේ ruby blue කියන color එක ගන්න, red color එක. නමුත් ඒගොල්ලන්ගේ ළඟ තිබුණේ නැහැ. මම මේක purchase කරේ airport එකේ
ෆ්ලයිට් එකට දුවන ගමන් කල්බලෙන් තමයි පර්චේස් කරේ. ඉතින් මම රුබිවෝ තිබුණ නැති හින්දා මේ චිලි කියන කලර් එක තමයි පර්චේස් කරේ. ඉතින් චිලි කියන්නේ like මම හිතන්නේ ඒක අපේ like orange and red කලර් එක එකට මික්ස් කරාම එන රෙඩ් එකක් තමයි චිලි කියන කලර් එකේ තියෙන්නේ. මේ කලර් එක මේක ගොඩක් මම හිතන්නේ ලස්සනයි tan කෙනෙක්ට උනත් රෙඩ් එකක් ගන්න බය කෙනෙක්ට ඉතින් මේක orangey red එකක්. ඉතින් මේක try කරන්න පුළුවන්. ඉතින් මේ MAC Cosmetics වලින් මම purchase කරේ and ඊළඟ එක මේක නම් price එක දාලා තියෙන මේක $6.9 Singapore dollars. ඔයාලට ගන්න කියන්නේ ලංකාවේ සිංගප්පූරු වල එක ලංකාවේ $240කට වගේ තමයි මහරු උනේ. ඒ තමයි VLCC මේ VLCC කියන brand එකෙන් call pencil එකක් and මේකේ තියෙනවා 10 hours වෙනකන් තියෙනවා කියලා and මේක green. ඉතින් මම අද apply කරලා තියෙන්නේ මේ colour එක. ඉතින් මට ඔයාලට පෙන්නන්න ඕන වුණේ තමයි මම අද green මේක use කරේ. ඉතින් හරිම ලස්සනයි. මම ගොඩක් කැමති green blue වගේ colours use කරන්න මගේ eye makeup එකට. ඉතින් මේ වගේ එකක් ගත්තම ඔයාලට මම අද eye makeup එක මුකුත්ම කරලා නැහැ. පොඩි කලර් එකක් විතරයි යන්තම් දාලා තියෙන්නේ. and it was a green එක apply කරාම ඒකට ගොඩක් හොඳ look එකක් එනවා. අනිත් දේ තමයි and මේක ගොඩක් green නැහැ like wearable green එකක්. ඉතින් ඕනම කියන්නේ දවල් තුනක් දාන්න පුළුවන් විදිහේ green tone එකක් තමයි ඒකේ තියෙන්නේ. ඒ දෙක තමයි makeup purchases දෙක උනේ. Okay, ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් මේ products දෙක. මම මේකෙන් දෙකක් purchase කරා. ඒ තමයි cleansing butter chamomile කියන the body shop කියන brand එක. ඉතින් ඔයාලා දන්නවා මේ products දෙකම ඔයාලට ලංකාවෙන් ගන්න පුළුවන්. නමුත් මට එතන මම purchase කරා එතන body shop තිබුණ හින්දා මම එතනින් purchase කරා. ඉතින් මේකෙන් දෙකක් ගත්තා. මේකත් මගේ මම හිතන්නේ මම මුලින්ම පටන් ගන්න වීඩියෝස් වලත් මම මේ product එක use කරනවා. ඉතින් 90 ml and මේක balm එකක්. like balm like සිදාලේප ඒ වගේ balm එකක්. ඉතින් මම පොඩි ප්‍රමාණයක් තමයි අතට අරගත්තා. මේක melt වෙන oil එකකට සහ හොඳට වගේ makeup එක මේකෙන් අයින් වුණා. ඉතින් මේකෙන් දෙකක්ම මම purchase කරා. and ඊළඟට මේකත් මගේ කැමතිම product එකක් body shop. මම දන්නේ මම මේ කලින් මේක පෙන්නලා තියෙනවද කියලා. මේකත් මම හැමතිස්සෙම body shop එකෙන් purchase කරන product එකක්. ඒ තමයි strawberry body yogurt. මේ range එකේ යාලා කියන්නේ yogurts කියලා. මේකේ තව ගොඩක් තියෙනවා එක එක flavors වලින් තියෙනවා. ඉතින් මේක ගොඩාක් හොඳයි. ඔයාලට dry skin තියෙනවා try කරන්න. හරිම සනීපයි. නිකන් jelly aloe vera ගන්න වගේ feeling එකක් එනවා ඇඟට. ගාදි හරිම cooling. ඉතින් මේක ගොඩක් හොඳයි. වතුර ගෑ වගේ feeling එකක් එනවා ඇඟට and හොඳට moisturize වෙනවා. ඉතින් මේකත් මම purchase කරා. ඊළඟට තව මම ඔයාලට පෙන්නන්න මම කැමතිම product එකක්. ඒ තමයි මේ Bath and Body Works කියන brand එකේ diamond shimmer mist and මේක මට ගොඩක් කලින් නම් මට ගන්න අවශ්‍ය වුණ දෙයක්. මේක ඒක තමයි මේක diamond shimmer mist කියලා තියෙන්නේ. මේක body mist එකක්. ඉතින් මට අවශ්‍ය වුණේ brown golden body cream එකක් ගන්න. මොකද ඒ කියන්නේ shimmer එකක් දෙන. ඉතින් මට හොයාගන්න බැරුණා. ඉතින් මේක තමයි මම purchase කරේ. ඔයාලට පෙන්නන්නම් මම. ඔයාලට පේනවාද පොඩි ලස්සන shimmer එකක් දෙනවා ඇඟට. මේක පුළුවන් කකුල් වලට ඒ වගේම shoulders වලට වගේ apply කරන්න. ඒ වගේම තමයි සුවඳ මම Bath and Body Works එක ඇතුලේ මම හිතන්නේ මම පිස්සු හැදෙනම store එක වෙන්න ඕන like glitter like shimmery and ඒ වගේම තමයි සුවඳ හොඳටම අසන සුවඳයි. ඉතින් මම decide කරා මම plan කරන් ආපු දේ විතරයි purchase කරන්න කියලා. මම ඉක්මනට මේක purchase කළා එළියට ආවා and නමුත් මම දැන් හිතනවා මට අපරාධي තව cream දෙකක් වගේ මේගොල්ලන්ගෙන් purchase කරන්න තිබුණා කියලා. ඉතින් මම කැමතිම product එකක් මේක.